iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද කියන වලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වාගේ WhatsApp account එකේ ඔයා යවන WhatsApp message එකක් එයාටම විතරක් බලන්න යවන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ කතා කරන වලට ගොඩක් වැදගත් වීඩියෝ එක. මොකද ඔයා යවන message එක වෙන කිසිම කෙනෙකුට බලන්න බෑ මේ ක්‍රමය හරහා. එයාටම විතරක් බලන්න ඔයා WhatsApp message එකක් යවන්නේ කොහොමද කියලා අපි මේ වීඩියෝදී බලමු. එහෙනම් යාළුවනේ වීඩියෝට ගිහින් බලමු අපි ඔයාගේ WhatsApp account එකකින් එයාට යවන message එක එයාටම විතරක් බලන්න කොහොමද යවන්නේ කියලා. හරියනවා වීඩියෝ හොඳයි නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් විවරණ share කරන්න අමතක කරන්න එපා. මගේ channel එක අලුත් කෙනෙක් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. හරියනවා එහෙනම් අපි වීඩියෝ එකට යමු. යාළුවනේ ඔය මුලින්ම කරන්න ඔයා Google Chrome එකට යන එක. ඊට පස්සේ මෙතන search කරන්න මේ privatenote.com කියන site එක. ඔන්න යාළුවනේ ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙතන තියෙනවා මේ write your note here කියලා. එන්න එතන ඔයාට යවන්න ඕන message එක type කරන්න ඕන. මම යවන්න ඕන message එක මෙතන type කරනවා. මම මෙතන type කරනවා how are you කියලා. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා create note කියලා අන්නේ බටන් එක press කරන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙතන show option කියලා තියෙනවා අන්නේ බටන් එක press කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙනවා මෙතන තමයි වැදගත්ම දේ. මෙතන තියෙනවා මේ note එක අපි දාපු note එක එකපාරක් කියවලා යවුණු ගමන් destroy වෙන්න හදන්න පුළුවන්. මෙතන මේ ඔයාලට ටච් කරලා පෙන්නන්න මෙතන 1 hour වලින් destroy වෙන්න හදන්න පුළුවන්. 24 hours 7 days 30 days ඒ වගේ පුළුවන්. මම මෙතන මේ after reading it කියලා දානවා. කියන්නේ කියවපු ගමන් delete කරලා යන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන ඔයා password එකක් type කරන්න ඕන. මම මෙතන password එක type කරනවා. මෙතන 1 2 3 4 5 6 කියලා මම type කරනවා. ඊට පස්සේ මෙතන මේ යටත් confirm password කියන එකට මම 1 2 3 4 5 6 කියලා type කරලා කරන්න තියෙන මෙතන මේ create note කියන බටන් එක press කරන එක. ඔන්න දැන් note එක create වෙලා තියෙන්නේ. අපේ message එක create වෙලා තියෙන්නේ. දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මේ link එක copy කරගන්න. මම මේ link එක ඔන්නම touch කරලා තියන් ඉඳලා මෙතන මේ copy link test කියන එක click කරනවා. ඔන්න යාළුවෝ දැන් මේ වැඩේ ඉවරයි. දැන් ඔයාලට කෙලින්ම යන්න තියෙනවා වගේ WhatsApp account එකට මම මගේ WhatsApp account එකට යනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට WhatsApp message එක යවන්න ඕන කෙනාගේ WhatsApp එක open කරගෙන මම ඔන්න open කරගත්තා. මම මෙතන ඒ link එක paste කරනවා. ඔන්න මම paste කළා. දැන් මම ඒ link එක ඒ ෆෝන් එකට යවනවා. ඔන්න යාළුවනේ මම දැන් send කරා. ඔන්න දැන් යාළුවනේ මම ඔයාලට පෙන්නන්නම් ඒ ෆෝන් එකට ගිහිල්ලා කොහොමද අපිට message එක අපිට විතරක් බලා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ කියලා. ඔන්න මම ඒ ෆෝන් එකට යනවා. ඔන්න යාළුවනේ මම දැන් මේ මට ඒ WhatsApp message එකේ link එක open කරන්න යන්නේ. ඔන්න මම දැන් මේක touch කරලා open කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මෙතන yes show me the note කියන එක touch කරන්න ඔයා. එතකොට ඔන්න ඔයාට යටින් පේන password එක ඉල්ලනවා. ඔයා ඒ ඉස්සෙල්ලා note එක දාලා ඔයා password එකක් දුන්නා. අන්න ඒ password එක තමයි මෙතන දෙන්න ඕන. ඔයාගේ යාළුවාට නැත්නම් එයාට නැත්නම් ඕනම කෙනෙක්ට ඔයාට කරන්න තියෙන්නේ ඔයා ඒ දාපු password එක කියන එක විතරයි. එතකොට එයාට විතරක් මේ message එක බැලීමේ හැකියාව දෙන්න ඕන. මම ගාව password එක මම මෙතෙන්ට type කරනවා. ඔන්න යාළුවා මම password type කරනවා. ඒක ඊට පස්සේ process කියන එක touch කරන්න තියෙන්නේ. ඔන්න process කියන එක touch කරා. දැන් ඔයාලට පේන message එක මම ගහුවා how are you කියලා මෙතන පේනවා. ඊට පස්සේ මම දැන් ඔයාලට පෙන්නන්නම් අපව back ගිහිල්ලා ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. ඔන්න මම දැන් message එක කියවලා ඉවරයි. දැන් ඔන්න මම back යනවා. ඔන්න back ගියා. ඕ මම දැන් ආපහු මේ link එක වලට touch කරලා පෙන්නන්න. ඔන්න දැන් ඔයාලට පේනවා not destroyed කියලා තියෙනවා. ඒ කියන්නේ ආයෙ පෙන්නන්නේ නැහැ. එකපාරයි බලන්න පුළුවන්. ඊට පස්සේ destroy වෙලා තියෙන message එක ආයෙ බලන්න බෑ. ඒක වට වසුදායක වෙයි. මොකද
ලින්ක් එක වාට ප්‍රවන්සි ආරස්ස කරගන්නවාට ලේසිහිම් පහසුවෙන් මේ ක්‍රමය හර ඕනම් කෙනෙක්ට මෙසේජයක් යවලා එක පාරෙන් ඩීටෙන් හදන්න පුළුවන්. එතකොට එක පාර බලන පස්සේ ඩිලීට් වෙනවා. ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක WhatsApp කරා එවි මේ හැකියාව තියෙනවා. ඔයාලට වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් වල මම share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එක අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. හරි යාළුවනේ නම් ගිහින් නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.